Hi everyone. From this lesson you can learn the sentence pattern I'll let you know. Okay, let's discuss the lesson with the examples. I'll let you know. මම ඔයාට දැනගන්න ඉඩ තියන්නම්. මම ඔයාට දන්වන්නම්. When I'm leaving home. When I'm leaving home. මම ගෙදරින් පිටත් වෙනකොට මං ඔයාට දන්වන්නම්. I'll let you know when I'm leaving home. I'll let you know when I'm leaving for work. I'll let you know when I'm leaving for work. අන්න අපි for කියන preposition එක යොදා ගන්නවා කොයි ස්ථානයේ කරාද අපි යන්නේ කියනකොට. මම වැඩට පිටත් වෙනකොට. ඒ කියන්නේ රස්සාවට යනකොට ඔයාට දන්වන්නම්. මම පිටත් වෙනකොට මෙහින් වැඩට යන්න ඔයාට දන්වන්නම්. I'll let you know when I'm leaving for work. I'll let you know when I'm leaving home for work. අන්න මේ දෙකම එකතු කරලා කියනවා මෙහෙම. මම ගෙදරින් පිටත් වෙනකොට වැඩට යන්න මම ඔයාට දන්වන්නම්. මම ගෙදරින් පිටත් වෙනකොට වැඩට යන්න මම ඔයාට දන්වන්නම්. I'll let you know when I'm leaving home for work. leaving සමග අපි භාවිතා කරන preposition එක for. I'll let you know when I'm leaving home for work. I'll let you know if I get hungry. I'll let you know if I get hungry. මට බඩගිනි වුණොත් ඔයාට දන්වන්නම්. I'll let you know if I get hungry. I'll let you know when I get hungry. අන්න අපි if වෙනුවට when පාවිච්චි කළා. I'll let you know when I get hungry. There we have used when instead of if. මට බඩගිනි වෙනකොට ඔයාට දන්වන්නම්. I'll let you know when I get hungry. මට බඩගිනි දැනෙනකොට ඔයාට දන්වන්නම්. I'll let you know when I feel hungry. I'll let you know when I feel hungry. Are you coming in the evening? ඔයා හැන්දෑව එනවද? Are you coming in the evening? මට ෂුවර් කරන්න බෑ. මං එනවා නම් ඔයාට දන්වන්නම්. I'm not sure, but I'll let you know if I'm coming. අපි I'll කියලා පටන් ගත්තට මේ රටාව ඒගොල්ලෝ එක විතරක් නෙවෙයි යොදන්න පුළුවන්. අනිත් කල්තරු පද සමගත් යොදන්න පුළුවන්. අපි උදාහරණ කීපයක් බලමු. We'll let you know early. අපි දන්වන්නම් ඔයාට වේලාසනින්. If we are coming there. අපි ඔහේනවනම්. We'll let you know early if we are coming there. They'll let us know. ඒගොල්ලෝ අපට දන්වාවි. They'll let us know if they are going there. She'll let me know. ඇය මට දන්වාවි. She'll let me know if she wants to resign. She'll let me know. ඇය මට දන්වාවි if she wants to resign. ඇයට අවශ්‍ය නම් ඉල්ලාස් වෙන්න. ඇයට ඉල්ලාස් වෙන්න අවශ්‍ය නම් ඇය මට දන්වාවි. She'll let me know if she wants to resign. No worries. I'll let you know if I need your help. කනගාටු වෙන්න එපා. මට ඔයාගේ උදව්ව අවශ්‍ය වුණොත් මම ඔයාට දන්වන්නම්. No worries. I'll let you know if I need your help. Now you can use this pattern in your day-to-day conversations to make it more meaningful and beautiful. So thank you everyone. See you next time. Goodbye. මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes lesson. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසිකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පවත්වාගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. ඊට වඩා හොඳයි නොමිලම වීඩියෝ නරඹන්න, පොත් කට්ටලයක් මිලදී ගන්න, දැනුම වැඩි කරගන්න. ගෙදර ඉඳන් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. ඔයා මේකට එකඟද නැද්ද? එකඟ වෙනවා නම් තවදුරටත් අපි වීඩියෝ බලමු. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන.
සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍යය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යටතේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.